සුබමධ්‍යහනක් ඔබේ කන්නේ මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශයේ සමකින් මම නජිත් මාතරකේ මම මාල්කුඩල මත ප්‍රථම අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත නව නාවික හමුදාපති රියාත් මිරාල් පියල් ද සිල්වා මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශ ලේකම් දුරේට ආචාර්ය සමරතුංග යලිත් බස් ගාස්තු අඩු නොකරන බස් වැටලේ උසස් පෙළ නැවත සමීක්ෂණ ඉල්ලුම්පත් ලබන 16 තෙක් විදුලි පේනු සහ කෙවිනි සඳහවන නව ප්‍රමිතීන් හෙට සිට බංග්ලාදේශ මැතිවරණයෙන් ෂේක් හසීනාට විශිෂ්ට ජයක් නව නාවික හමුදාපතිවරයා ලෙස රිය අඩ්මිරාල් පියල් ද සිල්වා මහතා පත් කර තිබෙනවා ඔහු එම තනතුරට පත් කර ඇත්තේ වයිස් අඩ්මිරාල් දුරේට උසස් කිරීමෙන් අනතුරුවයි ශ්‍රීලංකා නාවික හමුදාවේ 23 වන නාවික හමුදාපතිවරයා ලෙසයි රිය අඩ්මිරාල් පියල් ද සිල්වා මහතා පත් කෙරුණේ ඒ මහතා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අතින් අද පෙරවරුවේ ජනාධිපති නිල නිවසේදී සිය පත්වීම් ලිපිය ලබා ගත්තා එය නුව නව නාවික හමුදාපතිවරයා හෙට සිට සිය දුරේ කටයුතු කරනු ඇති මෙතර නාවික හමුදාපති දුරෙන් හෙට විශ්‍රාම ලබන වත්මන් නාවික හමුදාපති වයිස් අඩ්මිරාල් සිරිමිවන් රණසිංහ මහතාද ජනාධිපතිතුමා මෙහිදී සුබ පැතුම් එක්කලා ඒ මහතා දුරෙන් විශ්‍රාම ලබන්නේ අඩ්මිරාල් දුරේට උසස් වීමක්ද සමකයි ජනාධිපති ලේකම් උදේ ආර් සෙනවිරත්න මහතා සහ ආරක්ෂක ලේකම් හේමසිරි ප්‍රනාන්දු මහතාද මෙම අවස්ථාවට එක්ව සිටියා මෙතර මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයා ලෙස ආචාර්ය ආර් එච් එස් සමරතුංග මහතා පත් කර සිටිනවා මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයා ලෙස ආචාර්ය ආර් එච් එස් සමරතුංග මහතා ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අතින් අද පෙරවරුවේ සිය පත්වීම් ලිපිය ලබා ගත්තා ඒ ජනාධිපති නිල නිවසේදී මෙතර මුදල් හා ජනමාධ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයා ලෙස යලිපත් කෙරුණු ආචාර්ය ආර් එච් එස් සමරතුංග මහතා සිය අමාත්‍යාංශයේදී අද පෙරවරුවේම සිය රාජකාරී කටයුතු ආරම්භ කළා. අමාත්‍යාංශ නිලධාරීන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන බැතිතුමා දළදා සමිඳුන් බැඳ පුදා ගත්තා. महानोर श्री दलदा मालिका वेत पेमीन जनाधिपति मैत्रीपाल सिरसेन मेतुमा दलदा वह से वेपदागन आगमिक वतावत्त निरतुना අනතුරුව ජනාධිපතිතුමා මල්ලතුපාර්ශවයේ महानायक අතිපූජ්‍ය තිබ්බටුවාවේ श्री सुमंगल स्वामी महंसे බැහැදක आशीर्वाद ලබා ගත්තා බස් ගාස්තු අඩු කිරීමේ සහනය ජනතාවට ලබා නොදෙන බස් රථ සොයා වැටලීම් සිදු කරන බව ජාතික ගමනාගමන කොමිෂන් සභාව පවසනවා. බස් ගාස්තු අඩු කිරීම සම්බන්ධයෙන් මේවන විට සියලු බස් සංගම් දැනුවත් කිරීමට පියවරගෙන තිබෙනවා. ඉන්ධන මිල අඩු කිරීමට සාපේක්ෂව බස් ගාස්තු 4%කින් අඩු කිරීමට තීරණය කෙරුණා. මෙම ප්‍රතිලාභය මගී ජනතාවට ලබා නොදෙන බස් රථ සම්බන්ධයෙන් පැමිණිලි කරන ලෙස ජාතික ගමනාගමන කොමිෂන් සභාව ජනතාවගෙන් ඉල්ලා සිටිනවා. 19:55 දුරකථන අංකයට එම පැමිණිලි යොමු කළ හැකි. අදින පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාග ප්‍රතිඵල නැවත සමීක්ෂණය සඳහා ලබන 16 වෙනිදා දක්වා ඉල්ලුම් කළ හැකි බව විභාග දෙපාර්තමේන්තුව සඳහන් කරනවා. මෙවර අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය සඳහා අපේක්ෂකයින් 321469 දෙනෙකු පෙනී සිටියා. විභාග ප්‍රතිඵල අනුව 167907 දෙනෙකු විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා සුසුසුකම් ලබා තිබෙනවා. මේ අතර විභාග ප්‍රතිඵල නැවත සමීක්ෂණය සඳහා ලබන 16 වෙනිදා දක්වා ඉල්ලුම් කළ හැකි. පාසල් අයදුම් කරුවන් සඳහා නැවත සමීක්ෂණ අයදුම්පත් ප්‍රතිඵල ලේඛන සමග විදුහල්පතිවරුන් වෙත යොමු කර තිබෙනවා. මේ අතර පෞද්ගලික අයදුම් කරුවන්ට ජාතික පුවත්පත්වල හෝ විභාග දෙපාර්තමේන්තු නිල වෙබ් අඩවියේ පළකරන දැන්වීම් අනුව අයදුම්පත් යොමු කළ හැකි. විදුලි පේනු සහ කෙවෙනි සඳහා හඳුන්වා දුන් නව ප්‍රමිතීන් හෙට සිට ක්‍රියාත්මක බව ශ්‍රී ලංකා මහජන උපයෝගීතා කොමිෂන් සභාව පවසනවා. ඒ අනුව හෙට සිට අලෙවි කළ හැක්කේ සහ මිලදී ගත යුත්තේ එම ප්‍රමිතීන්ට අනුකූල පේනු සහ කෙවෙනි පමණක් වනවා. විශේෂයෙන්ම කොටු ප්ලග් මේ අනුව භාවිතයට ගැනෙනවා. නිවාස හෝ වෙනත් ගොඩනැගිලිවල දැනට භාවිත පේනු සහ කෙවෙනි ඉවත් කළ යුතු නැහැ.
එහෙත් අලුතින් මිලදී ගැනීමේදී සහ සවිකිරීමේදී නව ප්‍රමිතීන්ට අනුකූලව එය සිදු කළ යුතු වෙනවා. විදුලි අනතුරු අවම කර ගැනීමේ අරමුණිනුයි විදුලි පේනු සහ කෙවෙනි සඳහා නව ප්‍රමිතීන් හඳුන්වා දී ඇත්තේ. උතුරු ප්‍රදේශයේ පැවති ආපදා තත්ත්වය ක්‍රමයෙන් පහව යමින් පවතින බව ආපදා කළමනාකරණ මධ්‍යස්ථානයේ පවසනවා. බේවන විට ප්‍රදේශ රැසක ජන ජීවිත යථා තත්ත්වයට පත්ව ඇති බවයි එම මධ්‍යස්ථානයේ නියෝජ්‍ය අධ්‍යක්ෂ ප්‍රදීප් කොඩිපිලි මහතා ප්‍රකාශ කළේ. මේ වෙන විට උතුරු ප්‍රදේශයේ පැවතුණු ආපදා තත්ත්වයේ බොහෝ අඩුවීමක් අපිට පෙන්눔 කරනවා. ආරක්ෂිත ස්ථාන 13ක් දක්වා අඩු වෙලා තිබෙනවා. පුද්ගලයන් 3600කට ආසන්න ප්‍රමාණයක් තමයි දැනට తాවකාලික රැඳවුම් මධ්‍යස්ථාන තුල රැඳී සිටින්නේ. ආපදා කළමනාකරණ අමාත්‍යාංශය මගින් අඛණ්ඩවම මූල්‍යමය ප්‍රතිපාදනයෙන් ද්‍රව්‍යමය ප්‍රතිපාදනයෙන් අඛණ්ඩවම ජනතාව වෙත ලබා දීලා තිනවා. සීලුම දිස්ත්‍රික්කවල ලේකම්වරුන් හරහා ත්‍රිවිධ හමුදාව පොලිසිය සහයෝගය සහිතව සීලුම පසු ආපදා කළමනාකරණ කටයුතු දිස්ත්‍රික් ආපදා කළමනාකරණ ඒකකත් සමග මේ වෙනි प्रतिपादन අයහපත් කාලගුණයෙන් පීඩාවට පත් උතුරේ ජනතාවට සහන රැගෙන විශේෂ දුම්රියක් හෙට කොළඹ කොටුවෙන් ගමන් ඇරඹීමට නියමිතයි. පසුගිය දිනවල ඇදහැලුණු ධාරානිපාත වර්ෂාවත් සමග වවුනියාව, කිලිනොච්චිය, මුරතිව්හා යාපනය ප්‍රදේශවල විශාල පිරිසක් අවතැන්ුණා. ඔවුන්ට දැනට සලසන සහන වැඩපිළිවෙලට සහය දක්වමිනුයි මෙම විශේෂ දුම්රිය කිලිනොච්චිය බලා ධාවනය කිරීමට කටයුතු යොදා ඇත්තේ. ජනවාරි පළමුවනදා පෙරවරු 6:30ට කොළඹ කොටුවෙන් ගමන් නරඹන එම දුම්රියට අත්‍යවශ්‍ය ආහාර ද්‍රව්‍ය හා සනීප ආරක්ෂක ද්‍රව්‍ය ඇතුළු උපකරණ බාර දිය හැකියි. රාගම, ගම්පහ, වේයන්කොඩ, මීරිගම, පොල්ගහවෙල, කුරුණෑගල, ගණේවත්ත, මහව, ගල්ගමුව හා අනුරාධපුර යන දුම්රිය ස්ථානවලදී ජනතාවට තම ආධාර මේ සඳහා ලබා දීමට පහසුකම් සලසා තිබෙනවා. ශ්‍රී ලංකා දුම්රිය දෙපාර්තමේන්තුව හා ජනාධිපති ලේකම් කාර්යාලයේ එක්ව මෙම වැඩසටහන ක්‍රියාවට නන්වා තිබෙනවා. අපි සූදානම් වෙලා තියෙනවා සහන දුම්රියක් ධාවනය කරන්න කොළඹ කොටුවේ සිට කිලිනොච්චි දක්වා. මෙම දුම්රිය 2019 ජනවාරි මාසේ පළවෙනිදා උදේ 6:00ට යාල්දේවි දුම්රිය වශයෙන් කොළඹ කොටුවෙන් පිටත් වෙනවා. මෙම දුම්රියට සමගාමීව සහායක් වශයෙන් ජනාධිපති ලේකම් කාර්යාලයේ මැදිහත් වෙලා ජනාධිපති මාධ්‍යංශය සම්බන්ධීකරණයෙන් මාතර සිට 31 වෙනිදා හවස දවල් 2:00 කාලට තවත් දුම්රියක් ධාවනය කොළඹ කොටුව දක්වා. මේ මොහොතේ අපිට ආධාර ලබා දෙන සූදානම් වෙලා ඉන්න ජනතාවට ඒ සංවිධානවලට අපි මතක් කරනවා මාතර සිට ගාල්ල, අම්බලන්ගොඩ, හික්කඩුව, කළුතර, අලුත් දෙපාර්තමේන්තුව මොහොතද විටින් විට රළු විය හැකි බැවින් දෙහිවර සහ නාවික ප්‍රජාව මේ පිළිබඳ අවධානයෙන් කටයුතු කළ යුතු බවයි එම දෙපාර්තමේන්තුව අවධාරණය කරන්නේ. මේ අතර දිවයිනේ බොහෝ පළාත්වලට වැසි රහිත වියලී කාලගුණ තත්ත්වයක් අපේක්ෂා කළ හැකි බව කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා. දිවයිනේ බොහෝ පළාත්වල ප්‍රධාන වශයෙන් වැසි රහිත කාලගුණ තත්ත්වයක් සහ ශීත උදෑසන සහ රාත්‍රී කාලයන් අපේක්ෂා කරනවා. කෙසේ වෙතත් නැගෙනහිර පළාතෙත් මුලතිව් බදුල්ල සහ මාතලේ දිස්ත්‍රික්කවලත් සිහින් වැසි ඇතිවිය හැකි. එවැගේම මධ්‍යම වයඹ බස්නාහිර සහ ඌව පළාත්වලත් අම්පාර මඩකලපුව සහ හම්බන්තොට දිස්ත්‍රික්කවල පිටින් විට හමන පැයට කිලෝමීටර 40ක් දක්වා පමණ වන තරමක් තද සුළං ඇතිවීමේ හැකියාවක් පවතිනවා. දිවයිනේ බස්නාහිර සහ දකුණු වෙරළට ඔබෙන්වන ගැඹුරු සහ නොගැඹුරු මුහුදු ප්‍රදේශවල ඉතා තද වැසි ඉතා තද සුළං සහ ඉතා රළු මුහුදු ප්‍රදේශ බලාපොරොත්තු වන අතර සුළඟේ වේගය විටක පැයට කිලෝමීටර 90-100 පමණ දක්වා වැඩිවීමේ හැකියාව පවතිනවා. සෙසු මුහුදු ප්‍රදේශවල සුළඟේ වේගය විටක පැයට කිලෝමීටර 50-60 පමණ දක්වා වැඩි වෙන්න පුළුවන්. එබැවින් මෙම මුහුදු ප්‍රදේශ මද වශයෙන් රළුවීමේ හැකියාව පවතිනවා. දිවයින වටාවන මුහුදු ප්‍රදේශවල විටින් විට වැසියෝ ගිගුරුව සහිත වැසි ඇතිවන අතර බස්නාහිර සහ දකුණු මුහුදු ප්‍රදේශවල ඉතා තද වැසි ඇතිවීමේ හැකියාව පවතිනවා. මන්නාරම සිට කොළඹ හරහා මාතර දක්වා වෙරළට ඔබෙන්වන මුහුදු ප්‍රදේශවල සුළං වාමාවර්තවල භ්‍රමණය වන අතර සුළඟේ වේගය 60 කිලෝමීටර 40-50ක් පමණ වෙනවා. දිවයින වටාවන සෙසු මුහුදු ප්‍රදේශවල සුළං නිරිස සිට ගිනිගුණ දක්වාන දිශාවලින් හමන්නේ සුළඟේ වේගය 60 කිලෝමීටර 30-40ක් පමණ අතර ගැක් ගන්නවා.
ගාල් නගරයේ සිදු රේ අනතුරකින් 8 දිනකට වල් ලබා තිබෙනවා ගාල් මාතර ප්‍රධාන මාර්ගයේදී අනතුර සිදුනේ මාතර දෙසින් වැරදි බන්තිරුවේ වේගයෙන් පැමිණි ලොරි රථයක් මාතර දෙසට දහවණිය වූ වෑන් රථයක මුහුණට මුහුණ ගැටීමෙන් මෙම අනතුර සිදුණා තුවාල ලැබුවේ වෑන් රථයේ සිටි පිරිසයි වෑන් රථයේ රියතුරුගේ තත්ත්වය බරපතල බව රොහල් ආරංචි මාර්ග පවසනවා තුවාල කරුවන් අතර කුඩා දරුවන් 3 දෙනෙකුද වෙනවා සිටිය සම්බන්ධයෙන් ලොරි රථ රියතුරු අත්අඩංගුවට ගෙන තිබෙනවා ඒකීය රාජ්‍ය සංකල්පයේ ආරක්ෂා කිරීමට නිරන්තරයෙන් කටයුතු කරන බව අමාත්‍ය ලක්ෂ්මන් කිරියල්ල මහතා පවසනවා කරුණු දෙකක් ගැන මම ඔබතුමාලගේ අවධානය යොමු කරනවා දැන්ට තියෙන විවස්ථාවේ 9 වෙනි වගන්ති 90 බුද්ධ ආගමට දැන් තියෙන විවස්ථාවෙන් තිබෙන දැන අපි කිසිම වෙනසක් කරන්නේ නැහැ බෞද්ධ ආගම ප්‍රමුඛ ස්ථානය දෙනවා කියන වගන්තිය අපි ආරක්ෂා කරනවා ඒ වගේම ඒකීය රාජ්‍ය අනිපැත්තෙන් කියන කතාව අපි ඒකීය රාජ්‍ය නැති කරලා කියලා අද අපිට චෝදනා කරනවා ද්‍රවිඩ කණ්ඩායමක අත්වල මැද කෙන වැඩ කරනවා කියලා මම තමුන්නාදලාට කියන්න ඕනේ ඒගොල්ලෝ ඉල්ලන්නේ සංවර්ධනය විතරයි පාරවල් රැකියාවල් ඒව තමයි ඉල්ලන්නේ අපි සාකච්ඡා කරන්නේ ඒව ගැන වෙනම රාජ්‍යයක් දෙන්නවත් බෙදීමක් ඇති කරන්න අපි සාකච්ඡා කරන්න වෙනස් අපි ඒකීය කියන වචනය විවස්ථාවේ සිංහල කොපියට ද්‍රවිඩ කෝපියටයි ඉංග්‍රීසි කෝපියටයි දාන්නේ එකම වචනේ ඒකීය කියලා බහනුවර කුණ්ඩසාලේ එක්සත් ජාතික පක්ෂ ආසන බලමණ්ඩල රැස්වීමට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව ප්‍රකාශ කළේ කුණ්ඩසාලේ එක්සත් ජාතික පක්ෂ සංවිධායක ආර්.ජී. සමරනායක මහතා ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා ප්‍රතිසංස්කරණයට ලක් කරනු අංගොඩ හිඹුටාන පටුමග ප්‍රධාන මාර්ගය ජනතා අයිතියට පත් කරනවා ඒ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතාගේ ප්‍රධානත්වයෙන් අංගොඩ හිඹුටාන පටුමග ප්‍රධාන මාර්ගය වසර 10ක පමණ කාලයක සිට අබලන්ව පැවතීම හේතුවෙන් ජනතාව මහත් දුෂ්කරතාවට මුහුණ දුන්නා. මාර්ගය ප්‍රතිසංස්කරණය සඳහා වැය කෙරුණු මුදල රුපියල් ලක්ෂ 41ක්. මෙහිදී අදහස් දැක්වූ පාර්ලිමේන්තු මන්ත්‍රී එස්.එම්. මරික්කාර් මහතා අපේ පක්ෂය තුලේ අර්බුදයක් නැහැ. අපේ අපේක්ෂිකා සම්බන්ධව අපිට පැහැදිලි ස්ථාවරයක් තියෙනවා. ඒ නිසා ජනාධිපතිවරණය තියන්න කියලා අපි යෝජනා කරනවා. ජනාධිපතිවරණය ජයග්‍රහණය කරපු ගමන් අපි ඊළඟට පාර්ලිමේන්තුවේ ඒ පත්වන ජනාධිපතිවරයාට අවශ්‍ය විදිහට ගැලපෙන පාර්ලිමේන්තුවක් පත් කරගන්න පාර්ලිමේන්තුවේ 3/2 දීලා පාර්ලිමේන්තු මැතිවරණයක් තියලා පළාත් සභා මැතිවරණයක් තියලා ඉතින් ඒ ටික සියල්ල ජයග්‍රහණය කරාම රටට සමාජයට මීට වඩා වැඩක් කරන්න පුළුවන්. මට කලකිරීමක් නැහැ. මට නියෝජ්‍ය අමාත්‍යකම කම්බුනේ තමයි තරහයයි. අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා. ඉතින් බොරු කියන්න ඕනේ නැහනේ. මම කියන්නේ ඉන්න කණ්ඩායම අතර මම කැමතිකම වල සුදුසුයි හැබැයි ලැබුණොත් ගන්නවා නොලැබුණයි කියලා ඉවරලා තරහ යනවා පක්ෂ දාලා යන්නේ ප්‍රාදේශීය සංවර්ධනයේට පළාත් පාලන ආයතන සඳහා ප්‍රතිපාදන ලබා දෙන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පළාත් පාලන ආයතන නියෝජිතයන් ඉල්ලා සිටිනවා ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ පළාත් පාලන නියෝජිත සංගමය නෙළුම් අවත පක්ෂ මූලස්ථානයේ පැවැත්වූ මාධ්‍ය හමුවකදී මේ පිළිබඳ අදහස් පළ කෙරුණා සල්ලි දිනවන පළාත් පාලන ආයතනවලට එවන්න පළාත් පාලන ආයතනවලින් මේ සියලු සංවර්ධන කටයුතු එක විනාඩියක්වත් පරක්කු කරන්නේ නැතුව සියලු ව්‍යාපෘති ටික සංවර්ධනය කළා ජනතාවට කටයුතු කරනවා ප්‍රාදේශ සභාවලට මුදල් දෙන්න අපි ජනතාව වෙනුවෙන් ඕනේ පක්ෂක ජනතා විමුක්ති පෙරමුණ හෝ එක්සත් ජාතික පක්ෂය හෝ TN එක හෝ තවත් වෙන පක්ෂ තියෙනවා නම් ඒවැ මුදලු අපේ ප්‍රාදේශ සභාවලට දෙන්න අපි දෙන ඕනෙම සංවර්ධනයක් කරනවා අපිට විෂය පතයට අනුව අපිට ඕනෙම සංවර්ධනයක් කරන්න පුළුවන් අපි කැමැත්තෙන් බාරගෙන ජනතාව වෙනුවෙන් ඒ වැඩ කටයුතු ටික අපි නොපරිහෙලා කරනවා වත්මන් දේශපාලන තත්ත්වය පිළිබඳ දූෂණ විරෝධී සංවිධානයේ කැඳවුම්කරු වසන්ත සමරසිංහ මහතා මාධ්‍ය වෙත මෙසේ අදහස් පළ කළා මුදල් පනතක් පෙරදුනහම ආණ්ඩුව පරාදයි ආණ්ඩුව පරාදන්න තියෙන හොඳම අවස්ථාවේ විපක්ෂය පැනලා ගිහිල්ලා දැන් අධිකරණයට යන්න හදනවා 80යි තියෙන අපිට ආණ්ඩුව දෙන්න කියන්න කියලා අපි කියන්නේ ආණ්ඩුවක් තියෙනවද නැද්ද කියලා තීරණය ගන්න ඕනේ අධිකරණය පාර්ලිමේන්තුවේ 113 තියෙනවද නැද්ද කියලා බලන්නේ ඉතින් 113 නැති මිනිස්සු ආණ්ඩුවක් කරනවා නම් නැති බව ඔප්පු කරන්න ඕනේ පාර්ලිමේන්තුව ඇතුලේ පාර්ලිමේන්තුව ඇතුලේ 113 නැහැ කියලා ඔප්පු කරන්න පාර්ලිමේන්තුව ඇතුලේ බහුතරය නැහැ කියලා ඔප්පු කරන්න අපු හොඳම අවස්ථාව තමයි අතුරු සම්මත ගිනුමට විරුද්ධ වෙන්න තිබිච්ච අවස්ථාව ඒ නිසා වැඩි බහුතරයක් තියෙන පක්ෂය හැටියට මේ වෙලාවේ එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විපක්ෂය ඉන්නවා. සා එක්සත් ජනතා නිදහස් සන්ධානයේ විපක්ෂ නායක ධුරය හම්බවී යුතුයි. එමෙ හිමි යුතුයි. ඒක තමයි අපේ ස්ථාවරය. හෂීස් මද්‍රව්‍ය තොකයක් සමග ඉන්දිය ජාතිකයෙකු කටුනායක ගුවන්තොටුපළේදී අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඒ සමග තවත් පුවත් කිහිපයක් දැන්.
කටුනායක පොලිස් මද්‍රව්‍ය විනාශක ඒකකයේ නිලධාරීන් සැකකරු අත්අඩංගුවට ගත්තේ හෂිස් මද්‍රව්‍ය කිලෝග්‍රෑම් 1යි ග්‍රෑම් 280ක්ද සමගයි. ඉන්දියාවේ සිට පැමිණියහු සිය ගමන්වලු තුල ඉතා සූක්ෂම ලෙස සංගවාගෙන මෙම මද්‍රව්‍ය දිවයිනට රැගෙන විත් තිබෙනවා. ඒ වායේ වටිනාකම රුපියල් ලක්ෂ 20කට අධික බවයි පොලිස් මද්‍රව්‍ය විනාශක ඒකකයේ පවසන්නේ. කප්පම් මුදල් ඉල්ලමින් මරණීය තර්ජනය කළ බවට කියන සැකකරුවෙකු පෑලියගොඩ දිසා අපරාධ කොට්ටාසය මගින් අත්අඩංගුවටගෙන තිබෙනවා. විවිධ ජංගම දුරකථන අංක ඔස්සේ ඇමතුම් ලබා දෙමින් කිරිබත්ගොඩ ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙකුගෙන් සැකකරු රුපියල් ලක්ෂ 30ක කප්පම් මුදලක් ඉල්ලා තිබෙනවා. එම පුද්ගලයාට මරණීය තර්ජනද එල්ල කර ඇති බවයි පොලිසිය ප්‍රකාශ කළේ. මේ සම්බන්ධයෙන් සිදු කරනු විමර්ශනවලදී සැකකරු කඩවත ඉහළ බියන්විල ප්‍රදේශයේදී අත්අඩංගුවටගෙන තිබෙනවා. වයස අවුරුදු 30ක් වූවහු එම ප්‍රදේශයේම පදිංචි කරුවෙකු බවයි පොලිසිය ප්‍රකාශ කළේ. සැකකරු මහර මහේස්ත්‍රාත් අධිකරණයට අද ඉදිරිපත් කිරීමට නියමිතයි. ගංජා ළඟ තබා ගැනීමේ චෝදනාව මත අත්අඩංගුවටගෙන කටුගස්තොට පොලිස් සිරමැදිරියේ රඳවා සිටි සැකකරුවෙකු තමන් ඇඳ සිටි බැනියමකින් ගෙලවෙලලාගෙන මියගොස් ඇති බව පොලිසිය පවසනවා. සැකකරු 26 හැවිරිදි අවිවාහක තරුණයෙක්. මේ පිළිබඳ මහේස්ත්‍රාත් පරීක්ෂණයේ අද දිනේදී පැවැත්වීමට නියමිතයි. රජරට ගොවියා කබලින් ලිපට ඇදවැටීම සෑමටියන් කාලයකදීම සිදුණා. එම ඛේදජනක ඉරණමින් රජරට පමණක් නොව වියලි කලාපයේ ජනතාව මුදා ගැනීමේ මෙහෙයුම ආරම්භ වුණේ මීට වසර 3හමාරකට පමණ පෙරයි. ඒ මොරගහ කන්ද කළුගඟ විස්මිත වාර ව්‍යාපෘතිය ආරම්භ කරමින් ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ක්‍රියාත්මක කළ එම ව්‍යාපෘතිවල ප්‍රතිලාභ ජනතාවට භුක්ති විඳීමට මෙවර විට හැකි වී තිබෙනවා. ලබන 8 වනදා එහි තවත් පියවරක් ඉදිරියට තබනවා. කළුගඟ ජලාශය ඉදිකිරීමත් සමග ග්‍රාම සේවා වසම් 12ක ජනතාව ඉවත් කර බන්දි ලබා දී වෙනත් ස්ථානවල පදිංචි කරවීමට කටයුතු කළා. මේ වන විට කළුගඟ ජලාශයේ ජලය එක්රස් කිරීමේ කටයුතු ක්‍රමානුකූලව සිදු කරමින් පවතිනවා. ඒ සමගම මීටර 650ක දිගින් සහ මීටර 68ක උසින් යුතු ප්‍රධාන වේල සහ මීටර 695ක දිගින් යුතු සෙදලි වේලේ වැඩ කටයුතු මේ වන විට අවසන් අදියරට පැමිණ තිබෙනවා. මෙම කටයුතු නිමාවීමෙන් පසු ජනතාවට එහි ප්‍රතිලාභ වැඩි වශයෙන් භුක්ති විඳීමේ හැකියාව පවතිනවා. මේක ප්‍රධාන ජලාශය. ඒ වගේම මේකේ ප්‍රධාන ඇලවල් දෙකක් තියෙනවා. වම්මියුර ඇල සහ දකුණුයුර ඇල. ඒ ඇලවල් දෙකෙන් අපි වතුර උඩා වැව්වලට නිකුත් කළා. ඒ වැව්ව හරහා තමයි කැනල් මාර්ගයෙන් කුඹුරු වලට ලබා දෙන්නේ. කළුගඟ ව්‍යාපෘතිය හේතුවෙන් නිවාස හා ඉඩම් අහිමි වූ ලග්ගල නගරයේ ජනතාව වෙනුවෙන් නවීන පහසුකම් වලින් යුත් ගොඩනැගිලි සමග රජයේ ආයතන රසක ඉදිකිරීම මෙවන විට අවසන්. අපි ඇත්තටම කළුගඟ ජලාශයට යටවෙච්ච ගොඩක් වසන් වල මූලික යටිතල පහසුකම් තිබුණේ නැහැ. ඇත්තටම විදුලි බලය, ජල පහසුකම් ඒ වගේ දේවල් ගොඩක් අඩුවෙන් තිබෙන මාර්ග පහසුකම්. අපි මේ ප්‍රදේශයේ එනකොට සෑම පවුලකටම තමන්ගේ නිවසට විදුලි බලය පස්සේ මාර්ග පහසුකම් සියලුම පහසුකම් ලැබෙන විදිහට තමයි අපි මේ නැවත පදිංචිය සලස්ම සකස් කරලා තියෙන්නේ. ඉතා දුෂ්කර ජීවිත ගත කළ මෙම ජනතාවට දැන් ඉතා හොඳ ජීවන තත්ත්වයක් උදා වී තිබෙනවා. නව පදිංචි කිරීම හේතුවෙන් කරපු යටිතල පහසුකම් වල ප්‍රසාරණයත් එක්ක මෙහි ජනතාවට තවදුරටත් වෙනත් නගර කරා වෙනත් ජනාවාස කරා යෑමේ අවශ්‍යතාවය නැති වෙලා තියෙනවා. රෝහල් පහසුකම්, අධ්‍යාපන පහසුකම් සහ විශේෂයෙන්ම ඔබට දකින්න පුළුවන් මේ අපේ ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ඇතුළු වෙනත් සියලුම රාජ්‍ය ආයතන මේ නවීන පහසුකම් වලින් සමන්විත විදියට පෙර නගරයට තිබ්බට වඩා නවීන විදියට සකස් කරගන්න හැකියාව ලැබිලා තියෙනවා. බන්දි ලබා නිවාස ඉදිකරගත් නව ලග්ගල නගරයේ ජනතාව සිය අලුත් පරිසරය ගැන දරන්නේ මෙවන් අදහසක්. පල්ලෙගම කියන නගරයේ හිටිය ජනතාවට එයාලගේ ජීවන තත්ත්වය උසස් වෙලා තියෙනවා. එයාලට නව මගකට නව තේමාවකට යන්න අවස්ථාව හම්බෙලා තිනවා මේ වැඩපිළිවෙලත් එක්ක. ගොඩක් දියුණු වෙන නගරයක් වෙයි ඉදිරියේදී. මේ කළුගඟේ ව්‍යාප්තියේ මට මේකේ හොඳ ඉඩම හම්බුණා, කුඹුරු හම්බුණා, මට මේ කඩකාමරයට ඉඩම් බින්කැල් හම්බුණා. හොඳ වැඩපිළිවෙලක්. අපිටත් ඉතින් මේකෙන් වතුර ලැබෙනවනේ. එරෙන්ට අපිට බොන වතුරත් දැන් ඒක වෙනම හදාගෙන එනවා. ඉස්සර අපි ඉතින් එක ඉඩම් වල හිටියේ ඉඩම් තිබ්බේ නැහැ. කුඹුරු තිබ්බේ නැහැ. අපිට දැන් ඔක්කොම තියෙනවානේ පාසුකම්. කුඹුරු තියෙනවා, ඉඩම් තියෙනවා. අපිට කඩ හම්බුණා. කඩ ඉඩම් හම්බුණා. අපි දැන් හොඳට සාමාන්‍යයෙන් තව අපිට අවුරුද්දක් දෙකක් තුනක් විතර යනකොට හොඳ තත්ත්වයකට එන්න පුළුවන්. පිටියට වැඩි 100ට 100ක්ම වගේ අපිට දැන් හොඳයි. දැන් ක්‍රීඩා පුවත්.
බස්නාහිර පළාත් බැඩ්මින්ටන් සංගමයේ නිලවරණය දින නියමයක් නොඇතිව කල්ගොස් තිබෙනවා. නිලවරණය පැවැත්වීම සඳහා පැවති මහසභා රැස්වීමේදී මෙම තීරණය ගෙන ඇත්තේ. කොළඹ CRNFC ක්‍රීඩා සමාජ ශ්‍රවණාගාරයේ බස්නාහිර පළාත් බැඩ්මින්ටන් සංගමයේ මහසභා රැස්වීම ඊයේ පැවැත්ුණා. එහිදී සංගමයේ ව්‍යවස්ථාව සංශෝධනය කිරීමටයි කටයුතු කර ඇත්තේ. මීට පෙර නිලවරණය සඳහා නාම යෝජනා කැඳවා තිබෙනවා. එහිදී සභාපති දුරය සඳහා නීතිඥ මොහාන් විජේසිංහ හා ක්ලරන්ස් හෝම යන මහත්වරුන් ඉදිරිපත්ව සිටියා. නිලවරණයේ චන්ද හිමි ක්‍රීඩා සමාජ සංඛ්‍යාව 24ක්. කෙසේ වෙතත් නම ව්‍යවස්ථාව යටතේ යලි නාම යෝජනා කැඳවා නිලවරණය පැවැත්වීම සඳහා දින නියමයක් නොමැතිව එය කල් තැබීමටයි කටයුතු යොදා ඇත්තේ. වම්පාදයේ අබාධයක් හේතුවෙන් ඇන්ජලෝ මැතිව්ස්ට එළඹෙන ඕස්ට්‍රේලියා ක්‍රිකට් තරගාවලියද අහිමි වී තිබෙනවා. නවසීලන්ත කණ්ඩායම සමග පැවති පළමු ටෙස්ට් ක්‍රිකට් තරගයේ දෙවන ඉනිමේදී ඇන්ජලෝ මැතිව්ස් ශතකයක් වාර්තා කිරීමට සමත් වුණා. අනතුරුව ක්‍රීඩා පිටියේ ඔහු මෙලෙස ඊට ප්‍රතිචාර දැක්වුවා. මෙම සිදුවීමෙන් සතියකට පසු ඇරඹී දෙවන ටෙස්ට් ක්‍රිකට් තරගයේ දෙවන ඉනිම ක්‍රීඩා ක්‍රමින් සිටියදී ලකුණු 22ක් ලබා සිටි මැතිව්ස්ගේ වම් පාදය අබාධයකට ලක් වුණා. ලකුණක් ලබා ගැනීමට උත්සාහ කිරීමේදී මෙම අබාධය මතුව තිබෙනවා. පසුව ස්කෑන් පරීක්ෂණයකට ලක් කිරීමෙන් අනතුරුව වෛද්‍යවරුන් නිර්දේශ කර ඇත්තේ තවත් සති 4ක කාලයක් විවේක ගත යුතු බවයි. මේ අනුව එළඹෙන ඕස්ට්‍රේලියා ක්‍රිකට් සංචාරයද ඔහුට අහිමි වනු ඇතේ. ක්‍රීඩාපිටේ ඒ තොරතුරුත් සමගින් අපගේ මධ්‍යහන ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වනවා. පසුරු දෙකේ සිට පැයෙන් පැය පුවත් විකාශය බලාපොරොත්තු වන්න. සුබ දවසක්. www.ipnnews.lk